team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. අපි එනම් කතා කරමු මේ CTRL එකයි මෙතන තියෙන ABC අකුරු අතර කරන්න පුළුවන් අපිට දේවල්. හරි යාළුවනේ මම මුලින්ම කතා කරන්නේ CTRL එකයි U එකයි බෝ මොකද වෙන්නේ කියලා. මම පොඩි කොපියක් දාගන්නවා. මෙතන තියෙන අපි PKG මේක පැකේජ් එක අපි මේක කොපි කරගමු. හරිද? ඔයගොල්ලෝ කරන්න ඕනේ නැහැ. මේක නිකන් ඔයගොල්ලන්ට කරලා පෙන්නන්න ඕනේ. හරිද? හරි. හරිද? දැන් මේකේ මම CTRL එකයි U එකයි යොදනවා. දැක්කද මොකද උනේ? ඔක්කොම එකුණානේ. හරි. දැන් මම ආයෙත් ඒකම දානවා. හරි? ඒකම දාලා ඔයගොල්ලන්ට පෙන්නන්න. හරි? මේ ඊතල් වලින් වෙන්නේ අපිට මේවා ටික එහෙට මෙහෙට යවා ගන්න පුළුවන් ඊතල් වලින්. හරිද? මේ ඊතල් වලින් මේ වෙන්නේ. හරි? ඊට පස්සේ මේ උඩ ඊතල් වලින් එන්නේ නැනෝ ෆයිල් එකක් අපි ලියුවම අපිට උඩටයි පල්ලයටයි මේ වගේ දෙපැත්තට යන්න පුළුවන්. හරිද? මේවලුත් වෙන්නේ ඒක තමයි. හරිද? දැක්කනේ? මේවලුත් වෙන්නේ ඒක තමයි ඈ. හරිද? මේවලුත් වෙන්නේ දෙපැත්තට මාරු වෙන්න පුළුවන්. හරිද? දැක්කනේ? දෙපැත්තට මාරු වෙන්න පුළුවන්. මේ බටන් වලින් තියෙන්නේ ඒක තමයි. හරිද? මේ බටන් වලින් තියෙන්නේ දෙපැත්තට මාරු වෙන්න පුළුවන් යට බටන්. දැක්කනේ? හරි. දැන් CTRL එකයි W එකයි ගැහුවොත් වෙන්නේ ඒකම තමයි. හරි? දැක්කද? මැකුණා. ඒ කියන්නේ අපිට CTRL එක W එකකින් වෙන්නේ අපිට සිටින ස්ථානයේ සිට අපිට වක්කර දෙයක් වැරදුනම අපිට CTRL එකයි W එක ගැහුව මේක නා දැක්කනේ. ඔයගොල්ලන් එක කල්පනා කරලා ඔයගොල්ලෝ කරන්න ඕනේ. හරි? මම මේ වල විස්තර ටික මම දාලා තියන්න කමෙන්ට් ලිස්ට් එකේ දාලා කමෙන්ට් ලිස්ට් එකේ සෝරි මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙන්න. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහලා බලන්න. හරි අපි දැන් කතා කරමු CTRL එකයි ඒකේ මොකක්ද වෙන්නේ කියලා. CTRL එකයි A බටන් එකයි. හරි? හරි. මම මේක CTRL එකයි A අකුරයි ගන්නවා. දැක්කද? මොකද උනේ? අපි මුලට ගියා දැක්කනේ? CTRL A බටන් එක දැක්කනේ බුව මොකද වෙන්නේ? දැන් මම CTRL එකයි A බටන් එක බුව මුලට ගියා. හරි? මට ඕනේ රිපෝ කියන වචනේ O අකුර ගාලා යන්න ඕනේ. එතකොට මම මොකද ගන්නේ? CTRL එකයි E එකයි. දැක්කද? මොකද උනේ? දැක්කද අපි අන්තිමට ගියා. හරියලනේ. දැන් මම කතා කරන්නේ CTRL එකයි K බටන් එක අතර මොකද්ද වෙනස කියලා. හරි? දැන් අපි ඒකට අපි මුලට යන්න ඕනේ. හෝම් බටන් එක පස්සේ මුලට ගියා දැක්කද? හරි. දැන් මම ගන්නවා CTRL එකයි K බටන් එකයි. මොකද උනේ? දැක්කනේ? ඩිලීට් වුණා. අපි ආයෙ කරලා බලමු. තේරුම් නැති වෙන කට්ටියට. හරි? CTRL එකයි K බටන් එකයි. දැක්කනේ? පටල ගන්න එපා මේවා. හරි? හරියලනේ. දැන් මම කතා කරන්නේ CTRL එකයි K බටන් එක අතර මොකද්ද වෙනස කියලා. හරි? දැන් අපි ඒකට අපි මුලට යන්න ඕනේ. හෝම් බටන් එක පස්සේ මුලට ගියා දැක්කනේ? හරි. දැන් මම ගන්නවා CTRL එකයි K බටන් එකයි. මොකද උනේ? දැක්කනේ? ඩිලීට් වුණා. අපි ආයෙ කරලා බලමු. තේරුම් නැති වෙන කට්ටියට. හරි? CTRL එකයි K බටන් එකයි. දැක්කනේ? පටල ගන්න එපා මේවා. හරි? CTRL එකයි C එකයි බුව මොකද වෙන්නේ? හරි? මේක නම් මුකුත් වෙන්නේ නැහැ. හරි? කොහොමද වැටෙන්නේ? හරි? CTRL එකයි C එකයි බුව වෙන්නේ පසුබිම මොකක් හරි දෙයක් රන් වෙනවා නම් ඒ රන් වෙන එක නතර කරන්න තමයි අපි CTRL එකයි C බටන් එක ගන්න. හරි? CTRL එකයි C බටන් එක ගැන මම ඔයගලන්ට C matrix පාඩමේදී කියලා දෙන්න. හරි? CTRL එකයි Termux එකෙන් අපිට එළියට යන්න ඕන. මොකද්ද ගන්න? බටන් එක. CTRL එකයි D එකයි. හරිද? අපි මුලටම ආවා. හරිද? ආයෙ ගාමු CTRL එකයි D එකයි. දැක්ක විසිකුණ එළියට. කොහොම බලන්න ආයි CTRL එකයි D එකයි. හරිද?
තේරුණානේ එහෙනම් මේ කට්ටියට තේරෙන්නේ නැති වීඩියෝ මොකක්ද කියලා හොඳයි නම් අනිවාර්යෙන් subscribe කරන්න like කරන්න share කරන්න යාළුවන්ට බලන්න අපි ඉස්සරහට අපි අලුත් වීඩියෝ ගේනවා හරිද එතකදී පැහැදිලි වෙන්න කිතයි කියන්න තියෙන්නේ අපි දවසින් දවස අපි අලුත් දේවල් වලට යමු එහෙනම් අපි යනවා අපි ඊළඟ වීඩියෝ එක අපි හම්බෙමු